කාලෙකින් බලපු හොඳ චිත්‍රපටයක් කියලා කියන්න පුළුවන්. ෆිල්ම් එක හොඳයි. කාලෙකින් බලපු හොඳ ෆිල්ම් එකක්. ලස්සන චිත්‍රපටයක්. ෆිල්ම් එක ගොඩක් හොඳයි. ඒ කියන්නේ මේ ලංකාවේ දැන් තියෙන සමාජයේ තියෙන කාලීන මාතෘකාවක් තමයි. හොඳ ෆිල්ම් එකක්. ගොඩ කාලෙකින් බැලුවා අපි දෙන්නම ඇවිල්ලා හොඳට එන්ජොයි කරා. ෆිල්ම් එක හොඳයි. සංඛාරා සංසාරන්නේ දඩයක්කාරයා. ඒ චිත්‍රපටි සියල්ලටම වඩා වෙනස්. ඒක වෙනස්ම කෝණයකින්. ඒ කියන්නේ කාන්තාවකට මේ සමාජයේදී ජීවත් වෙද්දී ගොඩාක් අභියෝග වලට මුහුණ දෙන්න වෙනවා. වෙනස් විදියක් කතාව මේ හොඳයි. ඇත්තටම කාලෙකින් බලපු හොඳ චිත්‍රපටයක් කියලා කියන්න පුළුවන්. අම්මා කෙනෙක් කියන්නේ වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම සෑම දරුවෙකුටම මවක් විය යුතුයි. ඒ සංකල්පය මේ ෆිල්ම් එක හරහා හොඳට ඔප්නංගිලා තියෙනවා. ඇත්තටම මට මාරම සතුටුයි. සාමාන්‍ය සමාජයට මේ රස විඳින්න පුළුවන් ඉතා ලස්සන චිත්‍රපටයක් කියලා මට කියන්න. වෙනස්ම විදිහේ කාලීන මාතෘකාවක් මේ වගේ ෆිල්ම් එකක නැගීම ඇත්තටම මං සන්තෝෂ වෙනවා. කාලෙකින් බලපු හොඳ ෆිල්ම් එකක් කියලා කියන්න.